බුදුරජාණන් වහන්සේ දකිනකොටම මිනිසුන්ගේ හදවත්වල දුක නැති වෙලා ගියා. බුදුරජාණන් වහන්සේගේ රූපය හරීම ලස්සනයි. ලෝකෙ හිටපු ලස්සනම කෙනා ඒ බුදුරජාණන් වහන්සේ. සිරිපා පියුම් වල පටන් සිරස් මණ්ඩලය දක්වා රන්වන් පාට බුද්ධ ශරීරයෙන් රැස් විහිදෙනවා. ඒ විතරක් නෙමෙයි, මහා පුරුෂ ලක්ෂණ 32කින් ඒ ශ්‍රී ශරීරය සෝභමානයි. 80ක් වූ අනු නිමිති වලින් ඒ ශ්‍රී ශරීරය විරාජමානයි. දෙවිවරු පුදුමයට පත් වෙනවා මෙහෙව් ලස්සන රූපයක් කොහොමද ලැබුණේ කියලා. බ්‍රහ්ම රාජවරුත් පුදුමයට පත් වෙනවා මෙහෙම ලස්සන රූපයක් කොහොමද ලැබුණේ කියලා. ඒ බුදුරජාණන් වහන්සේගේ රූපෙ දිහා බලලා සිත පහදවා ගත්ත මිනිසුන්ගේ හදවත්වල තිබුණ දුක් අඳෝනා අවලාද මේ සියල්ලම නැති වෙලා දුටු මාත්‍රයෙන්ම හැම දෙනාගේ හදවත් සංසිඳුණා..